අයිවන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකේ තමයි ඔයාලා අද සුපුරුදු දින මේක තුලා ඉන්නේ. ඕකේ අරන් ඉතින් අද වීඩියෝ එකේදී මම කතා කරන්නන්නේ cute design එකක් තියෙන pure Android experience එකක් ගන්න පුළුවන් සුපිරිම device එකක් ගැන. මේකේ විශේෂත්වය මේකේ Android එක වෙනම කිසිම operating system එකකින් customize වෙලා නැහැ. ඒ කියන්නේ pure Android experience එකක් ගන්න පුළුවන් මේ device එකෙන්. ඉතින් අපි බලමු මේ device එකේ specification, මේකේ camera, මේකේ hardware software perform කරන විදිය සහ මේක ගන්න කොහොමද කියලා වීඩියෝ කියවනකම් බලන්න. එහෙනම් අපි බලමු Google Pixel 3a device එක කොයි වගේද කියලා. Google Pixel 3a device එක launch වෙලා තියෙන්නේ 2019 මැයි 7 වගේ දිනයන්වලදී. ඒ වගේම මේක මේ වෙද්දී අපිට මිලදී ගන්න අවස්ථාව තියෙනවා. මේක මිලදී ගන්න තැන් සහ මේක කොහොමද මිලදී ගන්න කියලා වීඩියෝ එක අවසානයේ මම කතා කරන්නම්. ඕකේ. මේකේ බොඩි එක ගැන කතා කරොත් මුලින්ම මේකේ බර ග්‍රෑම් 147ක් වගේ වෙනවා. මේක glass front එකකින්, plastic back එකකින් සහ plastic frame එකකින් protect වෙලා තියෙනවා. SIM ගැන කතා කරොත් nano SIM එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. නැත්නම් eSIM එකක් බලා ගන්න අවස්ථාව තියෙනවා. ඕකේ. මේකේ විශේෂයෙන්ම වැදගත් වෙන ඩිස්ප්ලේ ගැන කතා කරොත් OLED capacitive touch screen ඩිස්ප්ලේ එකක් තමයි තියෙන්නේ 16 million colors එක. මේ ඩිස්ප්ලේ size එක ගැන කතා කරොත් 5.6 inches ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. 70% screen to body ratio එකක් මේ device එකේ ඩිස්ප්ලේ එකේදී අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම මේක protect කරලා තිනවා Asahi Dragon Trail glass කියන වර්ගයේ glass වලින් මේක protect කරලා තිනවා. always on display එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඇත්තට මේකෙදි gorilla glass වලින් නෙමෙයි display එක protect කරලා තියෙන්නේ. වෙනත් type එක glass වලින් තමයි protect කරලා තියෙන්නේ. ඕකේ. මේක ගොඩක්ම pure experience එකක් දෙන්නේ මේකේ Android එක. ඇත්තට මේක සාමාන්‍යයෙන් අපි mobile phone එකකදී සාමාන්‍ය Huawei ගත්තත්, Samsung ගත්තත්, Xiaomi ගත්තත් මේ මොකක් හරි mobile phone එක Android version එක customize කරලා තියෙන්නේ එයාලගේම operative system එකක් මගින්. ඉතින් මේකේ Google Pixel කියලා කියන්නේ එහෙම නැත්නම් Google phone එකක් කියලා කියන්නේ අනිවාර්යයෙන්ම ඒ phone එක කිසිම විදිහකට customize කරලා නැහැ. ඒ කියන්නේ ඒකේ තියෙන pure Android version එක. ඒ කියන්නේ ඒකෙත් තමයි සාමාන්‍යයෙන් Android version එක අලුතෙන් release වෙනවා නම් ඒක මුලින්ම එන්නේ Google phones වලට තමයි, Google Pixel phones වලට තමයි. ඉතින් මේක විශේෂයි. pure Android experience එකක් ගන්න කවුරු හරි ඉන්නවා නම් Google Pixel phone එකට ඇරෙන්න වෙනත් phone එකක් switch වෙන්න බෑ. මොකද මේකේ තමයි pureme Android experience එකක් අපිට බලා ගන්න හම්බෙන්නේ. මේක OS එක ගැන කතා කරොත් Android Pie එහෙම නැත්නම් Android 9.0 බලා ගන්න හම්බ වෙනවා. මේක Android 10 වලට අප්ග්‍රේඩ් කරන්න පහසුකමක් තියෙනවා. මේකේ chipset එක ගැන කතා කරොත් Qualcomm SDM670 Snapdragon 670 කියන chipset එක බලා ගන්න හම්බ වෙනවා 10 nanometer chipset එකක් විදිහට. octa-core processor එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම GPU එක Adreno 615 GPU එක අපිට මේ device එකේදී බලා ගන්න හම්බ වෙනවා. ඕකේ. මේකේ ඊළඟට memory එක අපිට ගොඩක් වැදගත් වෙනවා. මේකේ storage එක. හැබැයි මේකේදී සාමාන්‍යයෙන් iPhone එකක් වගේ මේකෙදි cloud slot එකක් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. internal storage එක 64GB සහ 4GB RAM එකක් අපිට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් internal storage එකෙන් තමයි අපිට මේකේ හැමදේම කරන්න වෙන්නේ. මේ device එකේ කැමරාව මේක ගොඩක්ම විශේෂ කැමරාවක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක dual camera, triple camera මේ විදිහේ quad core, pentacore ඔය විදිහට camera setups ගණනාවක් මේ විදිහේ තියෙනවා. සාමාන්‍ය mobile phone එක කැමරාව මේ විදිහේ ගොඩක්ම complex වෙලා තියෙනවා, සංකීර්ණ වෙලා තියෙනවා. නමුත් මේ Google Pixel 3a එකේ කැමරාව එහෙම සංකීර්ණ කැමරාවක් නෙවෙයි. ගොඩක් lenses තියෙන කැමරාවක් නෙමෙයි. මේක single camera. මේක විශේෂත්වය ඒකයි. ඒ වගේම 12.2 megapixel කැමරාවක් අපිට මේකදී බලා ගන්න හම්බෙන්නේ. wide camera, wide angle කැමරාවක් තමයි මේකදී බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේ කැමරාවේ dual LED flash HDR panorama මේ විදිහට අපිට features බලා ගන්න හම්බ වෙනවා. ඕකේ. මේකේ photos ගැන අපි පොඩ්ඩක් විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒකට මේ බලා ගන්න හම්බෙන්නේ මේ කැමරාවෙන් capture කරපු photos කීපයක්. ඉතින් ඒ වගේම මේකේ video recording ගැනත් අපි කතා කරද්දී 4K video record කරන්න හම්බ වෙනවා 30 fps දක්වා. ඉතින් ඒක ගොඩක්ම විශේෂයි. එක කැමරාවකින් 4K video record කරන්න අවස්ථාව ලැබෙන එක. ඒ වගේම 1080p at 30 60 120 fps දක්වා වීඩියෝ රෙකෝඩ් කරන්න ඔයාට මේ ෆෝන් එකේ පහසුකම සපයලා තියෙනවා. ඉතින් සාමාන්‍ය සිංගල් කැමරාවකින් මේ වගේ ෆීචර්ස් ගණනාවක් දෙන ගොඩම විශේෂයි. ඉතින් මේ කැමරාව සාමාන්‍ය ගොඩක් අය මේ වෙද්දී අපි දන්නවා සාමාන්‍ය කැමරාව ගැන සැලකිලිමත් වෙන අය ගොඩක් ඉන්නවා. මොබයිල් ෆෝන් එක බයි කරද්දී ගොඩක් විශේෂයෙන් කැමරාව ගැන අපි සැලකිලිමත් වෙනවා. ඒ වගේම ඒ කැමරාවේ lenses ගොඩක් තියෙද්දි කැමරා setup එක ටිකක් ලොකු වෙද්දි සමහරක් අය ඒකට කැමති නැහැ. ඇත්තට මේක ගොඩක් වෙලාවට ඒකේ ඩිසයින් එකට අවුලක් වෙන්නත් පුළුවන්. සමහරක් අයගේ කැමති වුණාට සමහරක් අය ඒකට අකමැති වෙන්න පුළුවන්. ඉතින් Google Pixel 3a කියලා කියන්නේ මේක simple camera setup එක. එක කැමරාවයි තියෙන single camera එකක් තියෙන්නේ. ඉතින් මේක නිසා main camera එක ගොඩක් cute design එකක් තියෙනවා. අපිට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඕකේ. අපි ඊළඟට යමු selfie camera එකට. මේකේ single camera setup එකක් තමයි තියෙන්නේ. 8 megapixel wide camera එකක් තියෙන්නේ. HDR පහසුකම
පුළුවන්කම තියෙනවා සහ වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් 1080p at 30 fps දක්වා වීඩියෝ රෙකෝඩ් කරන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම ලවුඩ් ස්පීකර් එකක් තියෙනවා 3.5mm headphone jack එකක් මේ device එකේ විතර බලා ගන්න අවස්ථාව තියෙනවා. Wi-Fi, GPS, NFC, radio, USB-C USB 2.0 Type C port එක බලා ගන්න හම්බ වෙනවා සහ Bluetooth 5.0 මේකදී බලා ගන්න හම්බ වෙනවා. මේකේ sensors ගැන කතා කරද්දී fingerprint sensor එක, accelerometer එක, gyro, proximity compass සහ barometer එක අපිට සුපුරුදු දෙන මේ device එකේදී බලා ගන්න හම්බ වෙනවා. Okay, මේකේ colors ගැන අපි කතා කරද්දී just black, clearly white, purplish කියන colors කිහිපයක් මේකදී අපිට බලා ගන්න හම්බ වෙනවා. සහ මේකේ battery එක සාමාන්‍ය විශේෂයෙන්ම මේක perform කරද්දී hardware software ගොඩක්ම cute විදියට ගොඩක්ම pure experience එකක් දෙන Google version එකත් එක්ක මේකේ performance කරද්දී මේකේ battery එක ගැන කතා කරද්දී 3000 mAh battery එකක් තමයි තියෙන්නේ. fast charging තියෙනවා 18 volt දක්වා. මේ device එකේ සියලුම specifications සහ මේකේ වැදගත් දේවල් මේකේ කැමරාව, මේකේ battery මේ හැම දෙයක් ගැන මේ වීඩියෝෙදි මම කතා කරා. මීට අමතරව ඔයාලට යම් කිසි දෙයක් මේ device එක ගැන දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් පල්ලෙහා comment section එක භාවිතා කරන්න. ඒ වගේම මේ device එක ඔයාලට මිලදී ගන්න පුළුවන් මේ වෙද්දි මම දැක්ක Daras එකේ මේක මිලදී ගන්න අවස්ථාව තියෙනවා. price range එක ගත්තාම 90000 වගේ තමයි තිබ්බේ. ඉතින් මේ price range එක මට හරියටම කියන්න බෑ. ඒක වෙනස් වෙන අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේ devices අඩුවට මිලදී ගන්න පුළුවන් වීඩියෝ එකක් ගැන මම කලින් කරලා තිබ්බේ. ඉතින් ඔයාලට ඒකත් බලන්න. ඒකෙන් බලලා ඔයාලට පුළුවන් මේ Google Pixel 3a device එකත් මිලදී ගන්න. සහ මේකේ ගැටලු තියෙනවා නම් ප්‍රශ්න කමෙන්ට් කරන්න සහ අපි WhatsApp group එකේ තියෙනවා. ඔයාලට ප්‍රශ්න තියෙනවා අපෙන් අහන්න description එකේ සේරම links තියෙනවා සහ අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම වැදගත් වෙනවා. අපි YouTube channel එක තාමත් ඔයා subscribe කරලා නැති කෙනෙක් නම් පළල තියෙන අතු පාට subscribe button එක click කරලා notification එක දෙන්න. එනලුනේ අපි තවත් විදිහක් හැමෝටම ජය වේවා.